Hello guys, welcome to our YouTube channel. ඉතින් අපේ චුටි මැනික වොෂ් දාලා ඉන්නේ මට අක්කාලයාට ඇඳුමක් දාලා එන්නම් ඉක්මනින්ම ඔයගලව හම්බෙන්න. අද අපි යන්නේ කොහෙද දන්නවද? අද යනවා මගේ බර්ත්ඩේ shopping. මට බර්ත්ඩේ එකට පොඩි බඩු වගේක් ගන්න යන්න තියෙනවා. ඉතින් ඒක නිසා තමයි අද අපි shopping යන්නේ. අම්මෝ මේ පේනවනේ ඔක්කොම වට්ට කරන වැඩ. मैं छोटी बहनी का वागे नहीं मैं බලන්න මේ දෙන්න එකම වගේ නේද? ඔන්න ඉතින් අපි හිතුවා අද vlog එකට ඔයගලන්ව එකතු කරගන්නවා කියලා අද අපි shopping vlog එකට. ඉතින් බලමු අපි කොහෙටද යන්නේ කියලා. ගොඩාක් තැන්වල නම් ඇවිදින්න බෑ අපේ චුටි මැනිකත් එක්ක. ඉතින් අපි බලමු කොහෙද අපි යන්නේ කියලා. අයියෝ වැට්ටුවා. ඉතින් shopping කරන්න හැම දෙයකටම කලින් අපි හිතුවා මුලින්ම බඩ පුරව ගන්නවා කියලා. අපේ චූටි මැනිකවත් මෙහෙම තියාගෙන අපි දැන් මුලින්ම කන්න තමයි හදන්නේ. අපි අද ඕඩර් කරේ seafood chopsy rice එකක්. chopsy rice කන්න ආසයි ඉන්නවා නම් මතක ඇතුව පහලින් කමෙන්ට් එකකුත් දාන්න. දැන් අපේ චූටි මැනික ලස්සන වැඩක් කරලා තියෙන්නේ. ඊයෝ මෙන්න නෝඩි වැඩක් කරනවා නෝ ලස්සන වැඩක් කරලා දින අම්මා යව ක්ලීන් කරනවා. හිතා ගන්න පුළුවන් නේ චුටි මැනික මොන වගේ වැඩක්ද කරේ කියලා. ඉතින් නෝ මම මෙන්න බලන්නකො ෂූ එක වයිට් කරලා. ඒක දාන්න ලස්සනට යාරි. දැන් අපි ආවා cool planet මාර්ගම. දැන් පොඩ ඇතුළට ගිහලා බලමු ගන්න මොන හරි දෙයක් අපිට තියනවාද කියලා. එහෙනම් අපි යමු. අම්මා readyද? ready go. ඉතින් ඉස්සර නම් කෙලින්ම අපිට ඕනේ මොනවාද ඒ දේවල් ගන්න යන්නේ. දැන් ඉතින් කොහේ ගියාත් මුලින්ම චූටි මැනිකගේ දේවල් තමයි බලන්න පුරුද්දක් විදිහට නිකම්ම යවෙන්නේ. ඉතින් ටෙඩීස්ලත් බලලා ඊළඟට අපි ආවා මෙන්න මේ අයිටම්ස් තියෙන තැනට. ඉතින් මෙතනත් ලස්සන බඩු ගොඩාක් තිබ්බා. හැබැයි මට ඕනුණා ලස්සන මග්ස් දෙකක් ගන්න. ඉතින් අපි දැන් ආවා චුටි මැනිකට මොන හරි තියනවද කියලා බලන්න. ඒ වුණාට මෙතන මට හරියන මුකුත් තිබ්බේ නැහැ චුටි මැනිකට ඕනි කියලා හිතන. ඒත් මෙන්න මේ ෂෝට් එකට මට හිත ගියා. ඉතින් මං හිතුවා මේක චුටි මැනිකට ලස්සන වෙයි කියලා. මං හිතන්නේ චූටි මැනිකටත් ඒ ෂෝට් එකට හිත ගිහිල්ලාද කොහෙද? පේනවනේ හිනාව. ඉතින් මෙතන ලස්සන ෂෝට්ස් නම් තිබ්බා. පේනවනේ චූටි මැනිකයි අම්මයි මම පල්ලෙහාට එද්දිත් සෙල්ලම් කර කර ඉන්නවා. චූටි මැනිකත් හිනා වෙවි හොඳට ඉන්නවා යාව නටවනවා. ඉතින් මමත් ගත්තා ඔරෙන්ජ් කලර් ෂෝට් එකක්. මට හිතුණා ඒක ලස්සන වෙයි කියලා. දැන් අපි පේ කරලා යන්න හදන්නේ කොහෙටද දන්නවද? නික්නැක්. අප බලමු. මෙතන අපිට අවශ්‍ය මොන හරි දෙයක් තියෙයිද කියලා. අවශ්‍ය දේවලුත් අරගෙන ගෙදර ඇවිල්ලා මමත් වොෂ් එකක් දාලා චුටි මැනිකටත් වොෂ් එකක් දාලා දැන් ඉතින් චුටි මැනිකගේ හවස කෑම එක තමයි මේ කවන්නේ. එයාට නම් දැන් හොඳටම බඩගිනි වගේ. අද නම් චුට්ටක් වැස්සක් එන්නත් වගේ යන්නේ. මේ දවස් ටිකේ අපිට නම් හොඳටම වැස්ස. බූ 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 බූ. Yay! Again. ඊළඟට මේ චෙයා එක ගත්තේ කොහෙන්ද කියලා ඔයාලා අහුවානේ. මම මේක ඕඩර් කරේ Amazon එකෙන්. ඉතින් මං ඉද්දි තමයි මේ චෙයා එකත් අරගෙන ආවේ. තව දෙයක් තියෙනවා මට ඔයාලට පෙන්වන්න.
ඇතරම අපි ගෙදර එද්දි තමයි ඒක චූටිමැණිකට ඇවිල්ලා තිබ්බේ. ඉන්නකෝ තව චුට්ට වෙලාවක්. ඉතින් අපේ YouTube channel එක බලන නංගි කෙනෙක් අපේ චූටිමැණිකට ලස්සන ඇඳුම් දෙකක් මහලා එවලා තිබුණා. ඉතින් ගොඩක් ස්තුතියි නිලක්ෂි නංගි අපේ චූටිමැණිකට ගොඩක් ආදරේ කරලා මේ වගේ තෑගි එව්වට. ඉතින් ඔයගලන්ටත් පුළුවන් බබාට ලස්සන ඇඳුමක් මහගන්න ඕන නම් ඒ නංගිගේ Facebook සහ Instagram pages තියෙනවා Kids Smart. ඔයගලන්ට පුළුවන් බලලා මේ වගේ බබාට ලස්සන ඇඳුම් මහගන්න. අද අපිට තියෙනවා ලස්සන රස මොනවාද වඩේ පරිප්පු වඩේ. අපි හිතුවා අද හවසට වඩේ කන්න ඕනේ කියලා. මොකද දැන් දවස් 2-3 ඉඳන් මම අම්මට කිව්වා වඩේ කන්න ආසයි කියලා. ඉතින් ඒක නිසා දැන් අපේ අම්මා හදන්නේ මට රස වඩේ හදලා දෙන්න. ඉතින් ඔයගලන්ට රෙසිපියක් ටට්ටක් ගාලා කියන්නම් කොහොමද හදන්නේ කියලා. ඕගොල්ලෝ වඩේ හදන වෙනස් රෙසිපීස් තියනවා නම්, ලේසි රෙසිපීස් තියනවා නම් මාත් එක්කත් ෂෙයා කරගන්න. ඔයගලන් දැක්කද කවුද මේ එළියේ ඉන්නේ කියලා? අපේ චූටිමැණික ඉන්නවා ලොකු ආච්චිත් එක්ක එළියට වෙලා වාඩි වෙලා. අපි දැන් මෙතන අරගෙන තියනවා පොඟවලා හොදලා ගත්ත කඩල පරිප්පු, කොච්චි, ලුණු, කරපිංචා, ඉතින් ඊට අමතරව කෑලි මිරිස්, උඹලකඩ ඔයගලන්ට ලුණු කැමති දේවල් දාගෙන ඇඩ් කරගන්න පුළුවන්. අපි එහෙනම් ඊයන්ටක් ගාලා අපේ වඩේ ටික හදන්න. ඉතින් මට ඔයාලා ගොඩාක් රික්වෙස්ට් කරනවානේ අක්කී මේ වීඩියෝ එක ඕනේ, මේ වගේ වීඩියෝස් ඕනේ කියලා. ඉතින් මම හැම වෙලාවෙම උත්සාහ කරන්නේ ඔයාලා ඉල්ලන වීඩියෝස් අරගෙන එන්න තමයි. ඉතින් අද මම මේ වඩේ රෙසිපි එකත් ෂෙයා කරගන්න හිතුවේ ඔයගොල්ලන් රෙසිපීස් උත් ඉල්ලන නිසා. විශේෂයෙන්ම අම්මගේ රෙසිපීස් ඉල්ලනවානේ ඔයගොල්ලෝ. ඉතින් මම හැම වෙලාවෙම උත්සාහ කරනවා day in life vlogs වලට පුංචිම හරි කෑම හදන මොකක්ම හරි කෑල්ලක් ඇඩ් කරන්න අනිවාර්යෙන්ම. ඉතින් ඔන්න අපේ චූටි චෙෆ් ආවා. හරියට අපි මේ වැඩේ කරනවාද කියලා බලන්න. අපේ චූටිමැණික හරි ආසයි අපි මොන හරි දෙයක් කරනවා නම් විශේෂයෙන්ම ලොකු වැඩ තියෙන්නේ ඒ දේවල් දිහා බලාගෙන ඉන්න. ඉතින් මුලින්ම ලුණු, කරපිංචා, එතකොට කොච්චි ඔක්කොම ටික හොඳට කොටා ගත්තට පස්සේ ටිකක් කෑලි හිටින්නත් එක්ක කොටා ගත්තට පස්සේ දැන් එකතු කරේ කඩල පරිප්පු. ඉතින් මේ ටිකත් බාගට කෙටුණාට පස්සේ ලුණු, කෑලි මිරිස්, උඹලකඩ මේ දේවල් අපිට එකතු කරගන්න පුළුවන්. ඉතින් මමත් අපේ අම්මට පොඩි සපෝට් එකක් දුන්නා. දැන් ඔන්න අපි කඩල පරිප්පු ටිකත් කොටාගෙන ඉවරයි. දැන් ඉතින් අපිට තියෙන්නේ මේ ටික ලස්සනට හදාගෙන බැදගන්න. ඉතින් මුලින්ම වඩේ ටික ඔක්කොම බෝල කරගෙන ඊට පස්සේ තමයි මේ විදිහට තලාගෙන නේද ඒකට කියන්නේ. කමන්නේ කොහොම හරි දැන් තමයි අපි හොඳට රත් වුණ තෙල් ටිකට මේ වඩේ ටික දාගෙන බැද ගන්න හදන්නේ. ඉතින් මේ වෙලාවේදී ඔයගලන්ට පුළුවන් ඉස්සෝ වඩේ හදනවා නම් ඉස්සෝ තියලා එහෙම නැත්නම් දැන් උඹලකඩ වඩේ ඒ වගේ කැමති විදිහට හදාගන්න. ඔන්න තියෙනවා අපේ වඩේ ටික බෝනු. ඉතින් මම පාන් වලට බටර් ගාලා දැන් ලෑස්ති කරගන්න හදන්නේ අපි ඔක්කොමලා එළියට ගිහිල්ලා තේ බොන්න. මම මුලින් නම් පාන් ටික නිකන් කපා ගත්තේ. ආයෙ මට හිතුණා මේකට බටර් ගාගත්තාම මාර රසයි කියලා. ඔන්න බලන්නකො මං කොහොමද මේ ටික කන්න අපි ටී ටයිම් එකට රෙඩි කරගන්නේ කියලා.
චුටි මැනික. මේ ඉන්නේ අපේ චූටි ගර්ල්. එයා නම් මේ දවස් ටිකේ පොඩ්ඩක් විතර අමාරුවෙන් ඉන්නේ. මොකද අපේ චූටි ගර්ල්ගේ දත් එන්න පටන් අරන් තියෙන්නේ. ඉතින් එයා මොකක් හරි අතට අහු වුණාම හොඳට ඒක හපනවා. මොකද මං හිතන්නේ එයාට අමාරු ඇති දත් එන නිසා. Give 5. Chutmani, give 5. Give 5 to Acha. Amma. 5. Chutmani, give 5. Give 5. Chutmani, give 5. Give 5. Give 5. මමයි අම්මයි චුටි මැනිකයි ආච්චම්මයි අපි 4 දෙනා මාව තේ බොන්න. ඉතින් දැන් අපේ ප්‍රධානම මාතෘකාව වෙලා තියෙන්නේ මෙහෙම එකතු වුණාම කතා කරනවා නම් අපේ චූටි මැනික. එයාගේ කෝලම් වැඩ, එයාගේ අලුත් දේවල් බල තමයි අපිට දැන් හැමතිස්සෙම කතා කරන්න වෙලා තියෙන්නේ. මොකද දැන් අපි තනියෙන් කතා කරද්දි එයා ටිකක් කැමති නෑ. ඉතින් සද්ද කර කියනවා එයාත් එක්ක කතා කරන්න කියලා. ඉතින් අපිත් තේ බොන අතරේ චූටි මැනිකටත් දුන්නා බිස්කට් එකක් කන්න. එයාගේ බිස්කට්ස්. බලන්නකෝ හවස් වෙලා කවුද අපේ චූටි මැනිකව බලන්නේ නේ චූටි මැනිකගේ යාළුවෝ ටික කියලා. ඔන්න ඉතින් අදත් දවස දන්නේම නැතුව ගත වුණා. අපි එහෙනම් සිකුරාදටත් ලස්සන vlog එකකින් හම්බෙමු. හැමෝටම ගොඩාක් ආදරේ.